ගොඩක් අය ඇහැ දානවා අපි තිරේ රඟපානවා. වවට ආවි ඇස් මං හිතන් උන්නු හැමදේම වැරදි. වැරදි කරන්න මලු කැමති. ඇඟීම උසාවි ළඟ දැවටි. ඈ පිළිගනි මාව රතින් සැරසි. ඈ පළඳාවි ඇගේ ලෝකේ උටුණු. මට විවෘතය ලෝකේ හැම දොරටු. ඈ ශෘංගාරේ මුමුණාවේ yeah. අපි දෙන්න ඕකේ නං අදාළ නෑ ලෝකේ. කැමැත්ත විතරමයි ඕනේ. හිතන්න දෙයක් නෑ දෙපාරක් තීරණය කරන්න එකපාරේ මම කාර්ය බහුලයි මේ මොහොතේ. ආස නැද්ද අල්ලන්න මොන රුමාත් එක්ක. තනි වෙන්න කැමතිද වයින් ග්ලාස් එක. මම ටයිම් පාස් නෙවෙයි කළේ ඔයාත් එක්ක. වෙන කවුරුවත් නෑ මං ඔයා වගේ දැක්ක. ඇයි වැඩි උපරිමයි විසේ කැඩි යදම් අද මගේ හිතේ ඔයා නිසා හැඟීම් මුරණ්ඩු වෙලා කීකරුයි කෙල්ලේ. ඈ තිබ්බ මතකයන් මගේ බෙල්ලේ. මොනවාද ගැලපෙන්නේ නැත්තේ අපි දෙන්නම එක වයිබ් එකේ මුණ ගැහෙන්නේ වගේ 1000කින් එකයි. මං නවතින්න ඔයා ළඟ හේතු ගණනාවකි. මං තාම කිව්වේ දෙක තුනයි. ඔයා දිහා ගොඩක් අය ඇහැ දානවා අපි තිරේ රඟපානවා. වවට ආවි ඇස් මං හිතන් උන්නු හැමදේම වැරදි. වැරදි කරන්න මලු කැමති. ඇඟීම උසාවි ළඟ දැවටි. ඈ පිළිගනි මාව රතින් සැරසි. ඈ පළඳාවි ඇගේ ලෝකේ උටුණු. මට විවෘතය ලෝකේ හැම දොරටු. ඈ ශෘංගාරේ මුමුණාවේ yeah. අපි දෙන්න ඕකේ නං අදාළ නෑ ලෝකේ. කැමැත්ත විතරමයි ඕනේ. හිතන්න දෙයක් නෑ දෙපාරක් තීරණය කරන්න එකපාරේ මම කාර්ය බහුලයි මේ මොහොතේ. ආස නැද්ද අල්ලන්න මොන රුමාත් එක්ක. තනි වෙන්න කැමතිද වයින් ග්ලාස් එක. මම ටයිම් පාස් නෙවෙයි කළේ ඔයාත් එක්ක. වෙන කවුරුවත් නෑ මං ඔයා වගේ දැක්ක. ඇයි වැඩි උපරිමයි විසේ කැඩි යදම් අද මගේ හිතේ ඔයා නිසා හැඟීම් මුරණ්ඩු වෙලා කීකරුයි කෙල්ලේ. ඈ තිබ්බ මතකයන් මගේ බෙල්ලේ. මොනවාද ගැලපෙන්නේ නැත්තේ අපි දෙන්නම එක වයිබ් එකේ මුණ ගැහෙන්නේ..